ගේමින් වලට හොඳම Mac ද නැත්නම් Windows PC ද? ඉතින් අදත් ඔයාලා එකතු වෙලා ඉන්නේ සනි ටෙක් බ්‍රිඩික් චැනල් එකෙන් ගේන තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. ඉතින් අද මං ඔයාලට මේ වීඩියෝ එකෙන් ගෙනලා තියෙන්නේ ඔයා ගේම් ගහන කෙනෙක් නම්, ඔයා PC එකක් බිල්ඩ් කරන්න හිතන් ඉන්න කෙනෙක් නම් ඔයාට යන්න හොඳම PC එක Mac එකක් නැත්නම් Windows PC එකක්ද කියලා අද මම මේ වීඩියෝ එකෙන් කතා කරමු. ඉක්මනට වීඩියෝ එකට. පළවෙනි එක තමයි performance. ඉතින් ගේමින් පර්ෆෝමන්ස් අතින් ගත්තම Windows PC ඉදිරියෙන් තියන්න පුළුවන්. ඒ මොකද ඒකේ තියෙන powerful graphic cards, ඊට පස්සේ high performance processors ගොඩක් Windows වලට support කරන නිසා. ඉතින් Mac පැත්තෙන් ගත්තොත් Mac වල Apple Silicon chips ගොඩක් බලවත් වුණත් බොහෝ ගේම්ස් වලට බොහෝ පොපියුලර් ගේම්ස් වලට තවමත් Mac OS support කරන්නේ නැහැ. ඉතින් අපි දෙවෙනියට ගන්නෙ update and customizing කියන එක. ඉතින් Windows PC වල RAM, GPU, storage වගේ parts update කරන්න පුළුවන් හැකියාව අපිට තියෙනවා. හැබැයි Mac OS වල update options ගොඩක් අඩුයි, ගොඩක් සීමිතයි. දැන් අපි කතා කරන්නේ part 3 එක, නැත්තම් මේ වීඩියෝ එක කතා කරන අන්තිම part එක. ඉතින් ඒක තමයි price කියලා කියන්නේ. ඉතින් ඔයා ගේමින් PC එකක් හදද්දි Windows ද Mac ද කියලා තෝරගන්න ඕනේ. ඉතින් Windows ටිකක් අඩුයි, හැබැයි Mac ඊට වඩා ටිකක් වැඩි. Windows වුණත් performance අතින් ගත්තම ටිකක් මිල අඩු වැඩි වෙනවා. ඉතින් Mac වුණත් එහෙමයි. වීඩියෝ එඩිටිං, ඩිසයින් නැත්තම් ප්‍රෝග්‍රෑමින් වගේ වැඩත් එක්ක ගේමින් කරනවා නම් ඔයාට Mac එක හොඳ ඔප්ෂන් එකක් වෙන්න පුළුවන්. ඔයා ගේමින් වලට තෝරගන්නේ Mac ද Windows ද? දැන්ම පහලින් කමෙන්ට් එකක් දාගෙන යන්න. ඒ වගේම අපේ channel එකට අලුත් කට්ටිය subscribe කරලා එහා පැත්තෙන් එන බෙල් අයිකන් එකත් ඕල් ක්ලික් කරලා තියාගන්න. එහෙනම් මේ වගේ තවත් අලුත් සුපිරි වීඩියෝ එකකින් හම්බෙමු. සනි ටෙක් බ්‍රෝ YouTube channel එකකින්.